දවසක් ඔයාලා හැමෝටම ඉතින් ඔන්න අද මම ඔයාලට අරන් ආවේ මෙන්න මේ පේනා වගේ රසම රස කෑමක් හදාගන්නේ කොහොමද කියලා කියා දෙන්න. ඉතින් ඔන්න ඔයාලා කවුරුත් කැමති ඉන්නේ තලප ගන්න නේද? ඉතින් එහෙනම් අපි අද බලමු නේද තලප හදන විදිය. ඉතින් අද මම ගෙනාව වීඩියෝ එක ටිකක් වෙනස්. මේ වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් හරි විදියට තලප හදන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලා මෙන්න මේ විදියට තාච්චියක් ලිපේ තියලා වතුර ටිකක් උණු කර ගන්නවා. හැබැයි ඔන්න ඒ උණු කරගත්ත වතුර වලින් ටිකක් අපි අයින් කර ගන්නවා. ඒ අයින් කරගෙන ඊතර වතුර ටික තමයි මේ කුරක්කම් පිටි එකතු කරන්නේ. මෙතන කුරක්කම් පිටි ග්‍රෑම් 700ක් 750ක් වගේ තියෙනවා. ඉතින් ඔන්න විශේෂම දේ. ඔයාලා ගොඩක් අය දැකලා නැතුව ඇති. දැකපු අයත් ඉන්නවා ඇති. මේකට කියන්නේ තලප කූර කියලා. ඉතින් මේකෙන් තමයි තලප හදන්නේ සාමාන්‍යයෙන්. අපිට සාමාන්‍ය වෙන දේවල් හදන්න නම් හැන්දක් පාවිච්චි කරන්න පුළුවන්. ඒත් ඔන්න තලප හදන්න නම් මේ තලප කූරක් ඕනම. හරි විදියට තලප හදනවා නම් තලප කූරක් ඕනම. ඉතින් මෙන්න පරණ ගෙවල් වල මේ වගේ තලප කූරු ගොඩක් වෙලාවට දකින්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මේ තලප කූරේ මේ විදියට තලප හදාගන්න හැටි තමයි. ඉතින් ඔන්න මේ වතුරට අපි වතුර එක උණු වෙන්න තියද්දී ඊට පස්සේ වතුර එක උණු වෙලා නටද්දී අපිට ඒකට ලුණු එකතු කරගන්න පුළුවන්. එතකොට ගොඩක් රසයි තලප එක. එහෙම එකතු කරලා මේ කුරක්කම් පිටි ටික දාලා මේ විදියට කරකවමින් හැන්දෙන් අපිට මේක උයා ගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔන්න මේ වෙලාවේදී ඔයාලා මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා. මේ පිටි හොඳට තැම්බෙන්න ඕන. කුරක්කම් පිටි හොඳට තැම්බෙන්න ඕන. හොඳට මතක තියාගන්න මේ විදියට වතුර ගතිය හිඳෙද්දි වතුර තව එකතු කරමින් හැබැයි ඔන්න වතුර කියන්නේ සීතල වතුර නෙමෙයි එකතු කරන්නේ. ඔයාලට මං කිව්ව නේද වතුර ගොඩක් උණු කරගත්තට අපි වතුර ටිකක් අයින් කරගන්නවා කියලා. අන්න ඒ අයින් කරගන්නපු වතුර ටික තමයි මේ විදියට එකතු කරන්නේ. ඉතින් ඒකෙන් ටික ටික ඔක්කොම එක සැරේ දාන්නේ නැහැ. ඒකෙන් ටික ටික මේ විදියට එකතු කරමින් මේ විදියට පෙල්ලමින් තමයි ඔන්න මේක හදාගන්න තියෙන්නේ. ඉතින් ඔන්න ආපහු වතුර ටිකක් එකතු කරලා තියෙනවා තලපයකට. ඊට පස්සේ මේ විදියට එකතු කරලා ඔයාලට හොඳින් මේක මිශ්‍ර කරගෙන හදාගන්න තමයි තියෙන්නේ. මේ වෙලාවේදී ටිකක් හොඳට තැම්බිලා තියෙන්නේ. ඊට පස්සේ ඔන්න තලප කූර වටේ ගෑවිලා තියෙන ටිකක් මේ විදියට හූරන්න පුළුවන් හැන්දකින් එකතු කරගෙන හදාගන්න හූරගන්න තමයි තියෙන්නේ. ඉතින් මේ විදියට මම ලිප හදාගත්තේ. එලි මහනක තමයි ලිප හදාගත්තේ ඔයාලට පෙන්නන්න ඕන නිසා. ඉතින් එහෙම එකතු කරලා මේ විදියට තමයි තලප එක හදාගන්න යන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේ වෙලාවේදීත් වතුර ටිකක් එකතු කරගත්තා. වතුර ප්‍රමාණය මදි කියලා හිතන නිසා ඊට පස්සේ ආයෙම මේ විදියට හොඳින් මිශ්‍ර කරගන්න තමයි තියෙන්නේ. කලින් කිව්වා වගේ කුරක්කම් පිටිවල යමු ගතිය යනකම් මේක හොඳට උයා ගන්න ඕන. කුරක්කම් පිටි යමු වුණොත් ඔයාලා දන්නවා බඩේ අජීර්ණ වගේ දේවල් වෙන්න පුළුවන්. ඒක නිසා තමයි මේක හොඳින් උයා ගන්න ඕනි. ඒ වගේම මේක හොඳට උයා ගත්තට පස්සේ එක ගුලියක් වගේ මේක වටේට එනවා. ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම මතක තියාගන්න මේකට ඇල් වතුර එකතු කරන්නේ නැහැ. උණු වතුරෙන් තමයි හදාගන්නේ. ඉතින් ඔන්න දැන් පදම ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති දැන් අර එක ගුලියක් වගේ ඇඳ වටට දැවටෙනව නේද? අන්න ඒ වෙලාවේදී තමයි මේකේ හොඳ පදම ඇවිල්ලා කියලා කියන්නේ. වතුර ටිකක් මදි කියලා හිතන නිසා ආපහු වතුර එකතු කරගන්නවා. ඔයාලට දැන් පේනවා ඇති හොඳ පදමට ඇවිල්ලා නේද තියෙන්නේ. ඉතින් ආපහු එකපාරක් වගේ මේ විදියට හැන්දෙන් කපා ගනිමින් ඉතින් ඔයාලට පේනවාද මේ හැඳි කූරෙන් කවලම් කරනවා ආපහු ඒක කපනවා. ඒ විදියට තමයි මේක හදාගන්නේ. ඉතින් ඔන්න මෙතෙන්දී මතක් කරන්න ඕන කලින් කිව්වා වගේ හොඳින් මේ විදියට මිශ්‍ර කරගන්න නම් අනිවාර්යයෙන්ම තලප කූරක් තියෙන්න ඕන. ඉතින් තලප කූරක් ඔයාලට මේක හදාගන්න පුළුවන් ගෙදරදී. වටේ තියෙනවා නේද ගෑවිලා මේ තලප යට පල්ල ඇල්ලුවම අපි කියන්නේ අර අන්න ඒක මේක ටික වෙලාවක් යද්දි මේක ලිපෙන් බාලා
තාච්චියේ තියේදී මේක හයි වෙනවා. ඊට පස්සේ අපිට මේක කඩලා කෑලි වලට කඩලා ලුණු දාලා පොල් දාලා සීනි දාලා මේක අනාගෙන කන්න පුළුවන්. හරිම රසයි. ඉතින් ඔයාලා එහෙම තලප හදන වෙලාවක ඒක හුරලා ඒක කාලා බලන්න මාරම රසයි. ආපහු හැන්ද වටේ තියෙන දේවල් එකතු කරමින් ආපහු මේ විදියට මේක හදා ගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔන්න ඔයාලට මම මෙතෙන්දි පෙන්නන්නේ තලප කුර කියන්නේ මොකද්ද කියලා. ඉතින් මේ වෙලාව වෙද්දි නම් ඔන්න තලප ටික අපිට ඕන ප්‍රමාණයට හොඳට තැම්බිලා තියෙන්නේ. ඊට පස්සේ මේ හැන්දේ තියෙන දේවල් මේ විදියට සූරගෙන ඊට පස්සේ වටේ තියෙන දේවලුත් මේ විදියට එකතු කරගෙන ඊට පස්සේ අපි මේක ලිපෙන් බා ගන්න තමයි යන්නේ. දැන් අපි බලමු කොහොමද තලප ගුලි කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ උණු උණුවෙන්ම තමයි අරගෙන තියෙන්නේ. උණු උණුවෙන් හැන්දෙන් අපිට අවශ්‍ය ප්‍රමාණයට අරගෙන මේක හදා ගනිද්දී අත තෙමා ගන්න ඕන වතුරෙන්. හැබැයි වතුරෙන් තෙමා ගනිද්දී ලා රස්නේ වතුරෙන් තමයි අතට අල්ලන්න පුළුවන් ප්‍රමාණය උණු වතුර තමයි අල්ලමින් මේ විදියට රවුම් කරගන්න ඕන. ඉතින් ඔයාලට පේනවා ඇති මේ වගේ පිඟානක් ගත්තොත් හරි ලීසියෙම මේක හදා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන මේ විදියට හදාගත්ත තලප ටික ඊට පස්සේ මම ඔයාලට තව එකක් හදන විදිය පෙන්නන්නම්. මේ තියෙන ඉතින් අවසාන ටික මේ විදියට හැන්දෙන් සෝරගෙන ඊට පස්සේ ඒක අරගෙන පිඟානකට අරගෙන අර විදියට උණු වතුර අල්ලමින් මේ විදියට රවුම් කරගන්න අපිට ඕන විදියට හදා ගන්න තමයි තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත තලප ටික ඔයාලට පේනවා ඇති. ඉතින් එහෙනම් අපි බලමු නේද අද තලප කන්න තියෙන මොනවා එක්කද කියලා. ඉතින් ඔන්න මම මේ විදියට බෙදා ගන්න තමයි යන්නේ. ඉතින් සැරට හදාගත්ත චිකන් කරි එකක් තියෙනවා. ඒ වගේම මම අද තව හදාගෙන තියෙනවා පරිප්පු මිරිස් සොද්දා. ඉතින් අපිට මේ පරිප්පු මිරිස් සොද්දට වම්බටු එකතු කරගන්න පුළුවන්. ඒ වගේ මෑ කරල් වගේ දේවලුත් එකතු කරගන්න පුළුවන්. මේක හරිම රසයි. තලප කන්න ගැලපෙනම හොදි එක තමයි මේක. ඒ වගේම ඔන්න ලා පොල් උලුප්පගෙනත් අරන් තියෙනවා. ඉතින් මේ දේවල් එක තමයි ඔන්න අපි අද හදාගත්ත තලප එක රස විඳින්න තියෙන්නේ. ඉතින් එහෙනම් ඔයාලට මේ වගේ වීඩියෝ රසම රස වීඩියෝ තවත් අරගෙන ඔයාලා හම්බ වෙන්න තවත් දවසක එන්නම්. ඉතින් අද මගේ වීඩියෝ එක එකතුණු ඔයාලා හැමෝටම සුබ දවසක්. ඒ වගේම මගේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න අමතක කරන්නත් එපා.